ගල්ලට අවස්ස බෙහෙත් පස් විශේෂ ගොඩක් ඒවා අපි ගන්නේ අනුරාධපුරයෙන්. ඉතින් අනුරාධපුරේ ආවාද මේකට අවස්ස වෙන බෙහෙත් බඩු මේ දේවල් ටික මුල්ගල්ලා පිළිලා ගොඩක් ඒවා ඉවර වුණා. ඉතින් නැවත මේ මුල්ගල් 100ක් හදනවා. ඉස්සරහට මුල්ගල් 100ක් හදනවා. ඒකට ඕන දේවල් තමයි අද මේ ගන්න ආවේ. කලට වුණ වෙනවා අපි වැව් වතුර, පොකුණු වතුර, එතකොට ඇලදොල වතුර, ඒ වගේ මේ වැලි පාස් ආදි වශයෙන් බොහෝ දේවල් ඕනේ වෙනවා. වැනි බෙහෙත් අවශ්‍ය ඖෂධ වශයෙන් ගොඩක් දේවල් ගන්නවා. ඉතින් ඒ දේවල් ගන්න තාව අද දවසම අපි මේ කටයුත්ත කරනවා. ඒ කියන්නේ මුල්ගල් වලට අවශ්‍ය දේවල් අනුරාධපුර රාජධානිය තුල තමයි අපි බෙහෙත් අවශ්‍ය කරන්නේ. ඒ කියන්නේ මුල්ගල්කට අවශ්‍ය වෙන දේවල් සාකරදී අපි වැව් වතුර ටිකක් අරගෙන ඉන්නවා දැන් ඒකට දාන්න.